शुभ दवसा वसनावंत दवस किला प्रार्थना करना इत्यादि कथा करवा उंग दवस की ज्योतिष वेडसटा करें उंगदे क्यूवा एक मिसा उन्हें अद दवस हितवा काले की ज्योतिष वेडसटा करोला उंगदी पहुगे काले पुरा कथा करे विनत मातृका निसा इत अद कथा करवा ओबे केंद्रे अणुव ओबट ऐति गण ऐने राक्ष मनुष्य देव मे विधि गण वैट कोटस वैट मिनसु वर्ग करवा इध मेकट नोये कुत मत तीयनवा नम तपिटे मत गण मे अवस्था कथा करवा डवद गे ओबे गण अणु ओबे गति गुण कोहमद कीला तीरने करने के बलने के ඔබට මෙතෙක් දන්නේ නැත්නම් ඔබේ ගණයේ ඔබේ කේන්ද්‍ර සටහන අතට අරගෙන බලන්න ඡේදයක් වගේ ලියලා තියෙන කොටසේ ඇති යම් නැකතක් යොදලා අසවල් පාදය එහෙම කියලා රාක්ෂ ගණ, මනුෂ්‍ය ගණ, දේව ගණ මේ විදිහට ඔබේ වෘක්ෂ පක්ෂියා ගණයේ මේ සියල්ල සටහන් වුණ ඡේදයක් තියෙනවා. ඉතින් එතෙන්ද ගිහලා බලන්න පුළුවන්. ඒ නැත්නම් මතක තියෙනවා නම් මම කියන්නම් දේව ගණයට ඇති නැකත් මොනවද? මනුෂ්‍ය ගණයට ඇති නැකත් මොනවද? सह राक्ष गणेट अयत्नकेत मनोद किल मम किया उप देवगणेट अयकन अनिवार्यम उप अस्विद मोसिरस पुनावस पुष हत सा अनुर सुवन सह रेवती नकत कि उपदुना अनिवार्यम उप आयति वेन्ने देवगणेट मनुष्य गणेट आयति वेन्ने बेरन रहन अद पुवपाल उत्रपाल पूसल उच्चसल पुवपुटप सह उच्चपुटप कीलनकेत्वलिंगोबेपदुना उभे गण वेन्े मनुष्य गण राक्ष गण किबेपदुना उभे नकत वेन्े कति असलिसम्मा सित विसा दिट मुल दिनट सह सियावस कीलनकत किबेपदुना अनिवार्य मोब राक्ष गणटायत्न यदि मे गोल्ला मे कोट तुन समस्त मिनी स्वर्गम कुटस्तुनकट वेम करो मेन मे गति लक्षण अब निरंतर दिन लभन इध मनुष्य गण मनुष्य क्यू पमनी दाण मिनसु मिनसु की स्वभाव अभी अंदर दाण नम तपियातर अभी नोदाणनाट दिव्या सह राक्षण तीन राक्ष गति अय सह देवगति अभी अतर इन्व इध मे राक्ष गण तिब्ब पमनी अभी किया बेह मेकना इताम तरपरुष नपुर केनेमनी मनुष्य स्वभाव नम अभी बेलो मनुष्य गण तीन के मनुष्य गण तीन आगे मिनी गति गुण बेडी मुखद इकमेंट हितर इकमणी तरह गणवागेम इकमणी नणु विवेचने करवागेम इकमणी नानुट उदरावागेम तट हितर गणायतम मनुष्य गण निपदे मेघुला स्वभाव तम हित उणुवीम वेडी मुखद हित उणुवीम वेडी निशाम मेघुल अनीत वेडियम उदरावा इति वेडियम फलापुरत्म मिनी स्वभाव वेडियम उदरवा इट पश नवत स्तूति कीन वचने हरि बलापुरत्न हिम बलापुरत्ला यदे नतेन सनी मे मनुष्य गणतीनाय हित गुड़ाक दुखेन सह समर अवस्था ये वैरा दिन पुलवा मिनी स्वभाव हेपै बुद्धिमत्ना हुंगा बुद्धिमत्ना समाज अर्धकिनोना मौंट पुलवा लेसिन तमंट हितर तनिंग इवत्न हेपै आदर वगे देख दि मे मनुष्य गणतीनाय हरीम आदरणीय निसा पेरला अणि पार्श्वेणु ए आदरणीय भाव बलापुरत्न यदि मे मनुष्य गणतीन के कुट राक्ष गणे के विवाह सिद्धन टीका असीर्वेणु मे विवाह गिनिया मुखद राक्ष गणे तीन टीका सन्वेदी भविन अडु आयनिसा ओंट तेरुन गणीम ओन तेरुन गणीम तरम कपहसुन मनुष्य गणे तीन के मनुष्य गणेम तीन के विवाह ए विवाह यम यम हेतु निशाने सांसारिक विवाह दोष नोवेना ये विवाह तरमक अवबोधेन दिदनाहुनगन दिदनागे अदहसोल्ड गेलपेन गतकरान पुलवा नम तेम नोवेनावस्था तीन मंगड़ी कील दील तीन शनि मंगल दोषे वगे बरपतल दोष तीन विवाह गुदरायण इध तीन किसी विता मनुष्य गण तीन अट मनुष्य गण तीन तेक् जीवत्म इतम पहसु हे भाई मौन रांडुन तरम तरह विन तरम इकिन काड़ दुष्पवरा गण तरम एवगेम
විශාලයි අනිත් අයට සාපේක්ෂව. ඒ වගේම තමයි මේ ගොල්ලෝ ටිකක් විවේචනය කරන්න කැමති. අනිත් අයව විවේචනයට ලක් කරන්න, ඒ වගේම අනිත් අයගේ දොස් දකින්න මේ මනුෂ්‍ය ගැන තියෙන අයට පුළුවන්. ඉතින් මිනිස්සුනේ ඒගොල්ලෝ අතින් චූටි චූටි අඩුපාඩු වුණත් සාමාන්‍ය ජීවිතයකදී මැදිස්තව හිතලා කටයුතු කරන්න, ඒ වගේම තමයි දුක සැප සමව දරා ගන්න මේ මනුෂ්‍ය ගැන තියෙන අයට පුළුවන්කම තියෙනවා. ඉවගේම තමයි සමහර වෙලාවට මොන් අධ්‍යාපනයෙන් ඉදිරියට එන්නත්, ඒ වගේම ශිල්පීය ඥානය තුලින් යමක් කරන්න, ඒ වගේම විද්‍යාත්මක ශාස්ත්‍රයකින්, එහෙම නැත්නම් සමාජීය මාෂමේ සියලුම සමාජයේ පවතින සියලුම අංශවලින් ඉදිරියට එන්න මේ මනුෂ්‍ය ගැන තියෙන අයට හොඳට පුළුවන්. තමන් හුරු කරපු ශාස්ත්‍රයක් තුලින්, තමන් පුහුණු කරපු දෙයක් තුලින් තමන්ගේ දක්ෂතා පෙන්වන්න ඉදිරියට එන්නේ මනුෂ්‍ය ගැන තියෙන අය. ඒක නිසා මනුෂ්‍ය ගණයක් ලැබීම වාසනාවක් විදිහට මම දකිනවා. දේව ගණේ ගත්තහම දේව ගණේ ටිකක් වෙනස්. මම අර කිව්වා වගේ පෙරලා උදව් බලාපොරොත්තු නොවන පිරිසක් තමයි දේවගණෙන් ඉපදෙන්නේ. මේක සියල්ලන්ටම පොදු වෙන්නේ නැහැ. සමහර අවස්ථාවල වෙනස් වෙන්න පුළුවන්. කෙසේ වෙතත් අනිත් කෙනාගේ දුකක් දැනුණු සැනින් උදව් කරන්න පෙළඹෙනවා දේවගණේ තියෙන අය. හැබැයි මනුෂ්‍ය ගණ තියෙන අය වගේ ඒ උදව්ව කරාට පස්සේ නැවත පෙරලා තමන්ට ප්‍රතිචාර දක්වයි කියන බලාපොරොත්තුව දේවගණ තියෙන හුඟක් අයගේ හිතේ නැහැ. මම උදව්වක් කරා ඒක එතනින් ඉවරයි කියලා හිතන්න පුළුවන් උසස් මානසිකත්වයක් මේ දේවගණ තියෙන අයට තියෙනවා. එබැවින් මේගොල්ලෝ සංවේදී. අද සංවේදී අය මේගොල්ලෝ. මොකද මනුෂ්‍ය ගණ තියෙන පිරිස වැඩි නිසා මේ දේව ගණ තියෙන පිරිස නිතරම රිදවීමට ලක් වෙනවා, විඳවීමට ලක් වෙනවා. මොකද අනිත් අය අතින් රිදෙන විඳවන જાතියක් තමයි දේව ගණ තියෙන අය. ඉතින් මේගොල්ලෝ නම් පරිගැනීමේ චේතනාව, පෙරලා ඔවුන්ට ප්‍රතිප්‍රහාර එල්ල කිරීමේ චේතනාව මොවුන් තුළ නැති නිසා සමාජයේ ජීවත් වෙන්න ඉතාම පහසු කෙනෙක් තමයි දේවගණ තියෙන පුද්ගලයෙක් කියලා කියන්නේ. ඉතින් දේවගණ තියෙන පුද්ගලයෙක්ට දේවගණම තියෙන පුද්ගලයෙක් එක්ක ජීවත් වීම තරම ලේසි. මොකද ඔවුන්ට ඔවුන්ගේ අදහස් තේරුම් ගැනීම පහසු නිසා. සමහර විට මම මේ කියන தত্ত্ব වෙනස් වෙන්න පුළුවන්. දේවගණේ තියෙන කෙනෙක් වුණත් මනුෂ්‍ය ස්වභාවය ගන්න පුළුවන්. මොකද මේ නැකත් ගෙවෙමින් පවතින අවස්ථාවක, තව නැකතක් උදා වෙමින් පවතින අවස්ථාවක නම් මේ නැකත් දෙකේම ගතිගුණ මේ පුද්ගලයාට තියෙන්න පුළුවන්. ඒක නිසා මේ සමස්ත සමාජය තුළම දේව ගති තියෙන හෝ මනුෂ්‍ය ගති තියෙන හෝ රාක්ෂ ගති තියෙන අය හොයාගන්න බැහැ. සම්මිශ්‍රණය වෙලා තමයි මේ ගතිගුණ අපිට දකින්න ලැබෙන්නේ. නමුත් දේව ගණේ තියෙන අය ටිකක් පිනට දහමට අනිත් අයට වඩා ලැදි වෙනවා. මොකද ඔවුන් හිතනවා යන තැනකට දෙයක් කරගන්න ඕනේ කියලා. මනුෂ්‍ය ගැන තියෙන අය හිතන්නේ අපිට තව කල් තියෙනවා, ඕවට තව කල් තියෙනවා කියලා හිතද්දී දේව ගණේ තියෙන අය හිතනවා අපි යන තැනකට දෙයක් කරගන්න ඕනේ, අපි හෙට මැරෙයිද දන්නේ, ඉන්න ටිකේ හොඳින් ඉන්න ඕනේ කියන අදහස ඔවුන් තුළ තියෙන නිසා ඔවුන් සමාජයත් එක්ක ගැටෙනවා අඩුයි, සහ ඔවුන් හිත රිදව ගන්න ප්‍රමාණය අඩු වෙනවා. ඔය ලෝක ස්වභාවය කියලා තේරුම් ගන්න ඔවුන්ට පහසුයි. රාක්ෂ ගණේ තියෙන අය ගැන කතා කරොත් රාක්ෂ ගණ තියෙන අය තරමක් එඩිතරයි. හුඟක් පොත්පත්වල සඳහන් වෙන්නේ රාක්ෂ ගණ තියෙන අය නපුරුයි කියලා. හැබැයි නපුරට වඩා මේගොල්ලන්ගේ තියෙන එඩිතර ස්වභාවය, කාටවත් බය නැති ගතිය, මේ අය තමයි කියන්නේ මම කාටවත් ණයක් නැහැ බයක් නැහැ කියලා කියන්නේ මෙන්න මේ රාක්ෂ ගණේ තියෙන අය. ඒ වගේම අසාධාරණයකදී තමන්ට නැති වුණත් අනිත් අයට වෙන අසාධාරණයක් ඉදිරියේ හරි මොවුන් පසුබට වෙන්නේ නැහැ. තමන්ගේ අදහස ප්‍රකාශ කරනවා, ඒ අසාධාරණය වෙනුවෙන් නැගී සිටිනවා. ඒ වගේම තමන් කෙලින් කතා කරනවා, කියන්න තියෙන දේ කෙලින් කතා කරනවා. හුඟක් වෙලාවට දේවගණේ තියෙන අය ගත්තහම තමන්ට දෙයක් කියන්න හිතුණත් අනිත් කෙනාගේ හිත රිදෙයි කියලා ඒ දේ කියන්නේ නැතුව ඉන්නවා. මනුෂ්‍ය ගැන තියෙන අය මේ දේ කියන්න යනවා. මේ දේ කියන්නේ යම විතරක් නෙවෙයි, මනුෂ්‍ය ගැන තියෙන අයගේ පුරුද්ද තමයි මේක තව තව විග්‍රහ කරන්න යනවා. ඔන්න එහෙම විග්‍රහ කරද්දී එහා පාර්ශ්වයත් එක්ක තරහ මරහ ඇති කරගන්නවා, මතවාද ඇති කරගන්නවා, වාද විවාද ඇති කරගන්නවා. රාක්ෂ ගණේ තියෙන කෙනා කරන්නේ එහා පාර්ශ්වයේ තමන් එක්ක තරහ වුණත් මතවාදයට ආවත් ගැටුමට ආවත් කිසි ප්‍රශ්නයක් නැහැ. තමන්ගේ අදහස කෙලින්ම මූණටම කියද්දී හුඟක් වෙලාවට රාක්ෂ ගණයේ නපුරුයි කියලා
උගදෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙහෙම එක පාරටම මූණටම අදහස් ප්‍රකාශ කරන්න යාම මේක මම දකින්න ටිකක් එඩිතර බවක් හැටියට ඒ වගේම තමයි රාක්ෂගණ තියන අය නිශ්ශබ්දය වගේ පෙන්නනවා අනිත් අයට පේන්නේ හරි නිවිච්ච චරිතයක් විදිහට ඒක තමයි මේගොල්ලන්ගේ තියෙන උපක්‍රමශීලීභාවය හරි නිශ්ශබ්ද චරිතයක් විදිහට මේගොල්ලෝ පේනවා හැබැයි කොතන හරි මේගොල්ලන්ව තරහ කරගත්තොත් අවසගත්තොත් ඉතාම තදින් කිපෙනවා ඒ වගේම තමයි ප්‍රතිප්‍රහාර එල්ල කරනවා දැන් මම කතා කරන්නේ දේවලග්නයයි ප්‍රතිප්‍රහාර එල්ල කරන්නේ කියලා හැබැයි රාක්ෂ ගණයේ කෙනෙකුට අසාධාරණයක් කරලා ප්‍රතිප්‍රහාරයක් එල්ල කරන්නේ නැහැ කියලා අපිට බලාපොරොත්තු වෙන්න බෑ ඔවුන් පෙරලා ප්‍රතිප්‍රහාර එල්ල කරනවා මනුෂ්‍ය ගණයේ පුද්ගලයා ප්‍රතිප්‍රහාර එල්ල කරන්නට පෙර තමන්ගේ අවස්ථාව හඳුනා ගන්න අවස්ථාව තමන්ට වාසිදායක නම් පමණයි प्रतिप्रहार करें प्रतिवादिया मेल कर उत्साह मनुष्य गणती प्रतिवादिया मेल क्रीम अपहसावस्था इन सर इतनी मगर मुखद ओनिता उपक्रमशीली तमंट लवस्थावन यवस्था प्रयोजन का मनुष्य गणती उपक्रमशीली वेनवा मिट्टी मेन मे कति लक्षण सिया समस्त समाज दिन हेब मेवा तेर नहनी संहार विलावट අපි සැර එඩිතර කෙලින් කතා කරන මිනිස්සු දකින්න හැබැයි ඒ රාක්ෂ ඝන වෙන්නේ නැති. ඒ යාගේ හැටි වෙන්නේ නැති කියලා හිතන්න අපි පුරුදු වෙලා නැහැ. අපි හිතනවා එහා පැත්තේ පුද්ගලයා අනිවාර්යයෙන්ම අපි හිතන විදිහේ කෙනෙක් වෙන්න ඕනේ. එහෙම නැත්තම් මේ කෙනා මගේ අදහසට අනිවාර්යයෙන්ම එකඟ වෙන්න ඕනේ කියන මතය අපි ඉන්න නිසා තමයි සමාජය තුළ මත ගැටුම් ආරවුල් ඇති වෙන්නේ. ඉතින් මම අද කතා කරේ මේ මනුෂ්‍ය රාක්ෂ දේව කියන ඝන වලින් බොහොම සුළු පොදු දෙයක් විතරයි අපි කතා කරන ඉදිරියට මනුෂ්‍ය ඝන සහ මනුෂ්‍ය ඝන තියෙන දෙන්නෙක් එකතු වුණාම මොකද වෙන්නේ මනුෂ්‍ය ඝන සහ රාක්ෂ ඝන තියෙන දෙන්නෙක් එකතු වුණාම මොකද වෙන්නේ මෙන්න මේ වගේ කතත් අපි ඉදිරියේදී කතා කරනවා අද කතා කරේ ඔබට මේ ඝන අඳුරා ගන්න පුළුවන් පහසු විදිහක් පමණයි ඉතින් අදට ගිහිල්ලා ඉන්නම් ස්තුතියි රැඳී සිටි ඔබ සැමට